මේ දවස්වල 2GB RAM එකක් තියෙන 32GB storage එකක් තියෙන entry level එකේ ෆෝන් එක රුපියල් 40000 50000 අතර ගණන් වලට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඇත්තම කතාව කිව්වොත් ඒ වගේ ගාණක් දීලා ඒ වගේ ෆෝන් එකක් මිලදී ගන්නත් අමාරුයි රටේ තියෙන තත්ත්වෙත් එක්ක. ඒ වගේ රුපියල් 40000ක 50000ක ෆෝන් එකක තියෙන ෆීචර්ස්ම තියෙන ෆෝන් එකක් ඔයාලට රුපියල් 30000කටත් වඩා අඩුවේ මිලදී ගන්න හම්බුනොත් කොහොමද? entry level එකේ ෆෝන් එකකට තියෙන හොඳම සහ අවම මිල තියෙන ඒ වගේම අවුරුදු එකක වගකීමකුත් එක්ක ගොඩක් හොඳ ආෆ්ටර් සර්විස් එකක් තියෙන ෆෝන් එකක් ගැන තමයි අද මේ වීඩියෝ එක. ඒ විතරක් නෙමෙයි. ඔයා වාසනාවන්තයෙක් වුණොත් එක ෆෝන් එකක් මිලදීගෙන තවත් ෆෝන් එකක් දිනා ගන්නත් අවස්ථාව හම්බ වෙනවා. මේකේ ගාණ අඩු වුණාට වැඩ නම් අඩු නැහැ. face unlock පහසුකම 128GB වෙනකන් external memory එකක් භාවිත කිරීමේ හැකියාව සහ තවත් ගොඩක් පහසුකම් එක්ක තමයි මේ ෆෝන් එක එන්නේ. ඉතින් ඒ තමයි Itel A series එකේ ලංකාවට අලුතින්ම ආපු Itel A26 කියන ෆෝන් එක. වීඩියෝ එක පටන් ගන්න ඉස්සෙල්ලා මතක් කරන්න ඕනේ giveaway එකක් විදිහට අපි අද කතා කරන මේ Itel A26 ෆෝන් එකක් ලබා දෙන්න Itel සමාගම කටයුතු සූදානම් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා දැන් මම Facebook එකට ගිහිල්ලා Itel official page එක follow කරලා තියාගන්න. page එකේ link එක මම පහළ description එකේ දාලා තියන්නම්. හැමෝටම සුබ දවසක් කියලා Microtronic Technology YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ ගාලන්න මම ගිහන් ප්‍රියදර්ශන. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මොන ෆෝන් එක ගැනද කියලා. ලංකාවට අලුතින්ම ආපු මේ Itel A26 කියන මේ ෆෝන් එක ඔයගලන්ට දැන් රුපියල් 29990කට මිලදී ගන්න හැකියාව තියෙනවා. ටිකක් අඩු ගානට ෆෝන් එකක් හොයන කෙනෙක්ට මේ ෆෝන් එක ගොඩක් හොඳ ඔප්ෂන් එකක් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම තමයි පොඩ්ඩක් net එකේ හොයලා බලන්න 2GB RAM එකක් තියෙන 32GB storage එකක් තියෙන entry level එකේ ෆෝන් එක බලපුවාම ගණන් අඩුවටම ගන්න දින හොඳ ෆෝන් නම් මේ ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එක ගැන දැනගන්න අපිට අග්ගලා අන්බොක්සින් එකට ගිහිල්ලා එමු. අන්බොක්ස් කරගන්න ඉස්සෙල්ලා බොක්ස් එක කොයි වගේද කියලා මම ඔයගලන්ට පොඩ්ඩක් පෙන්නලා ඉන්නම්. බොක්ස් එකේ සයිඩ් දෙකකින් A26 කියලා ලොකුට සඳහන් කරලා තියෙනවා. අනිත් පැත්තේ සයිඩ් එකේ Itel family එකේ තවත් ප්‍රොඩක්ට් කිහිපයක ක්ලිප් ආර්ට් ටිකක් print කරලා තියෙනවා. බොක්ස් එකේ ඉස්සරහින්ම device එකේ ෆොටෝ එකක්, device එකේ RAM එක, ROM එක ගැන වගේම display එක ගැනත් සඳහන් කරලා තියෙනවා. බොක්ස් එකේ පිටිපස්සෙන් මේ device එකේ key features ටික සඳහන් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි, අපි දැන් එහෙනම් යන් unboxing එකට. ඔයාලා දැක්කා අපිට ෆෝන් එකත් එක්ක මොනවද හම්බෙන්නේ කියලා. ෆෝන් එකේ ඩිසයින් එක සහ බිල්ඩ් ක්වොලිටි එක ගැන කතා කරනවා නම් ෆෝන් එකේ බෑක් එකේ අපිට 2 tone ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. එක පැත්තක අතට ෆීල් වෙන ෆුල් ටෙක්ස්චර් එකක් සහ අනිත් පැත්තෙන් semi matte තීරුවක් බලා ගන්න පුළුවන් අපිට. මේකේ එජ් එහෙම කර්ව් කරලා තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ෆෝන් එකේ බෑක් එක සහ ෆ්‍රේම් එක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් මැටීරියල් වලින් තමයි හදලා තියෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ ප්‍රොටෙක්ෂන් වලට ප්ලාස්ටික් බෑක් කවර් එකකුත් අපිට ලබා දීලා තියෙනවා. ඊළඟට අපි මේ ෆෝන් එකේ බටන් සහ පෝට් තියෙන්නේ කොහොමද කියලා බලමු. ෆෝන් එකේ දකුණු අත පැත්තේ වොලියුම් බටන් එකත්, පවර් බටන් එකත්, යට පැත්තේ මයික්‍රෝ USB පෝට් එක සහ මයික් එකත්, ෆෝන් එකේ උඩ පැත්තෙන් 3.5mm හෙඩ්ෆෝන් පෝට් එකත් අපිට බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ බෑක් පැනල් එකේ යටින් තමයි අපිට මේකේ ස්පීකර් එක බලා ගන්න ලැබෙන්නේ. මේකේ SIM දෙක සහ මයික්‍රෝ SD කාඩ් එක දාගන්න ෆෝන් එකේ බෑක් කවර් එක ගලවලා දාගන්න ඕන. මේ ෆෝන් එකේ ගානත් එක්ක මම බලාපොරොත්තු වුණාටත් වඩා ගොඩක් හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් සහ මාරම ලුක් එකක් බලා ගන්න පුළුවන්කම ලැබුණා මට මේ ෆෝන් එකේ. ඊළඟට අපි මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක පැත්තට යමු. මේ ෆෝන් එකේ අඟල් 5.7ක HD+ ඩිස්ප්ලේ එකක් තමයි ලබා දීලා තියෙන්නේ. මේ ඩිස්ප්ලේ එකේ ඩිසයින් එකට එයාලා හඳුන්වන්නේ water drop design එකේ full screen display එකක් කියලා.
ඩිස්ප්ලේ එකේ කලර්ස් උනත් ෆෝන් එකේ ගානට සාපේක්ෂව ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කියලා කියන්න පුළුවන්. මේකේ අවුට්ඩෝර් විසිබිලිටි එක සහ විවින් ඇංගල් සාමාන්‍ය මට්ටමක තමයි තියෙන්නේ. ඉතින් කියන්න ඕන මේක එන්ට්‍රි ලෙවල් එකේ ෆෝන් එකක් වුණාට ගොඩක් හොඳ කලර්ස් අපිට බලා ගන්න පුළුවන් මේ ඩිස්ප්ලේ එකේ. ඩිස්ප්ලේ එකකින් පස්සේ ඊළඟට අපි මේ ෆෝන් එක ලබා දීලා තියෙන ෆේස් අන්ලොක් පහසුකම ගැන බලමු. ෆෝන් එකට සාපේක්ෂව මේකේ ෆේස් අන්ලොක් පහසුකම වගේ ෆෝන් එක අන්ලොක් වෙන්න යන ටයිම් එක ගොඩක් අඩුයි. මිඩ් රේන්ජ් එකේ ෆෝන් එකක් අන්ලොක් වෙන්න ගන්න ටයිම් එකට වඩා මේක පොඩි ප්‍රමාණයකින් වැඩි වෙන්න පුළුවන්. නමුත් අපිට ඒක ලොකුවට දැනෙන වෙනසක් නෙමෙයි. ලෝ ලයිට් වලදී ස්ක්‍රීන් එක සුදු පාට වෙලා ෆේස් එක ඩිටෙක්ට් කරගන්න අවශ්‍ය ආලෝකය හදාගෙන ෆේස් එක ඩිටෙක්ට් කරගෙන ලොක් එක අන්ලොක් කරලා දෙනවා මේ ෆෝන් එකේ. හොඳට එළිය තියෙන වෙලාවක යන කාලයට වඩා පොඩි ප්‍රමාණයකින් ලෝ ලයිට් වලදී කාලය වැඩි වෙනවා ෆෝන් එක අන්ලොක් වෙන්න. මේ ෆෝන් එකට එක බයෝමෙට්‍රික්ස් මෙතඩ් එකක් විතරයි ලබා දීලා තියෙන්නේ. මේකට ෆිංගර්ප්‍රින්ට් අන්ලොක් පහසුකම නම් ලබා දීලා නැහැ. ඊළඟට අපි මේ ෆෝන් එකේ ප්‍රොසෙසර් ගැන බලමු. 1.4 GHz quad core processor එකක් තමයි මේ ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ. අපිට මේ ෆෝන් එකේ OS එක විදිහට බලා ගන්න ලැබෙන්නේ Android 10 Go Edition එක. මේ ෆෝන් එකේ RAM එක 2GB වුණත් Android Go Edition එක නිසා ෆෝන් එක ගොඩක් හොඳට ස්මූත්ව perform කරනවා. අපිට මේ ෆෝන් එකේ 2GB RAM එකක් සහ 32GB storage එකක් තියෙන version එක විතරයි බලා ගන්න ලැබෙන්නේ. මම මේ ෆෝන් එකේ වැඩ කරපු දවස් 2-3 ඇතුළත කාලයේදී ෆෝන් එකේ performance එක කිසිම අවුලක් බලා ගන්න පුළුවන් නැහැ මට. අපිට මේ ෆෝන් එකේ පොඩි games එකක් play කරගන්න හැකියාව තියෙනවා. ෆෝන් එකේ තියෙන game එකක් සහ Play Store එකෙන් download කරගත්ත game එක මම ඔයගලන්ට play කරලා පෙන්නන්නම්. මුලින්ම මම ෆෝන් එකට ලබා දීලා තියෙන මේ car game එක ඔයගලන්ට play කරලා පෙන්නන්නම්. ඉතින් මේ game එක play කරනකොට මට කිසිම අවුලක් බලා ගන්න ලැබුණේ නැහැ. ඊළඟට අපි Play Store එකෙන් download කරගත්ත Clash of the Clans game එක play කරලා බලමු. මේකෙදි කිසිම අවුලක් බලා ගන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ මට. ඊළඟට අපි මේ ෆෝන් එකේ බැටරි එක ගැන බලමු. මිලියම්පියර් 3020ක බැටරි එකක් තමයි මේ ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ. මේක රිමූවබල් බැටරි එකක්. අන්න ඒක ගොඩක් වටිනවා. හදිස්සියකදී බැටරි එක ගලව ගන්න ෆෝන් රිපෙයාර් කරන ෂොප් හොයාගෙන යන්න ඕනි වෙන්නේ මේ නිසා. අපිට මේ ෆෝන් එකේ බැටරි එක පැය 2.5 3ක් වගේ කාලයක් යනකොට ෆුල් charge කරගන්න හැකියාව තියෙනවා. එහෙම charge කරගත්ත ෆෝන් එක normal user කෙනෙක්ට දවස් 2.5 වගේ කාලයක් එක දිගට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. මේකේ sound quality එක අපිට average මට්ටමකින් තමයි බලා ගන්න ලැබෙන්නේ. ගානේ හැටියට ප්‍රමාණවත් quality sound එකක් ලබා දීලා තියෙනවා කියලා කියන්න පුළුවන් මට. මේකේ ස්පීකර් එක තියෙන තැන දැක්කහම කෙනෙක්ට හිතෙන්න පුළුවන් sound play වෙන වෙලාවක අතින් අල්ලන් ඉන්නකොට ස්පීකර් එක අතට කව වෙන්න පුළුවන් කියලා. මටත් ඒ ප්‍රශ්නෙම ඇවිත් මමත් චෙක් කරලා බැලුවා ඒ දේ. නමුත් මෙයාලා ස්පීකර් එක ඩිසයින් කරලා තියෙන්නේ ඒක බලලා. මොකද අපි අල්ලගත්තාම අතට ස්පීකර් එක කවර් නොවන විදිහට තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. අවසාන වශයෙන් ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන බලනවා නම් ෆෝන් එකට AI ඩුවල් කැමරා සෙටප් එකක් තමයි ලබා දීලා තියෙන්නේ. මේකේ මේන් කැමරා එක f2.2 අපිචර් එකක් තියෙන 5 මෙගාපික්සල් කැමරාවක්. අනිත් කැමරා එක ගැන නම් සඳහනක් කරලා නැහැ. ඒ වගේම මේ කැමරා සෙටප් එකට LED ෆ්ලෑෂ් ලයිට් එකකුත් ලබා දීලා තියෙනවා. කැමරා එකට ගියාම ෂෝට් වීඩියෝ, පෝර්ට්‍රේට්, පැනෝරාමා, ලෝ ලයිට්, HDR වගේ පහසුකම් කීපයක්ම ලබා දීලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. විශේෂම දේ තමයි මේකට Pro mode එකකුත් ලබා දීලා තියෙනවා. ඉතින් ඒ නිසා manual settings හදාගෙන අපිට photos capture කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ කැමරා setup එක AI කැමරා setup එකක් නිසා අපි capture කරගන්න දේවල් ෆෝන් එකට identify කරගන්නත් හැකියාව තියෙනවා. අපිට මේ ෆෝන් එකේ main කැමරාවෙන් සහ front කැමරාවෙන් 720p දක්වා videos record කරගැනීමේ හැකියාවද තියෙනවා. අපි මේ ෆෝන් එකේ කැමරා වලින් අරගත්ත sample ටිකක් බලලෙමු. එතකොට ඔයගොල්ලන්ට තවත් හොඳට මේක ගැන idea එකක් අරගන්න පුළුවන්.
බොක්ස් එකේ සඳහන් කරලා තියෙන විදිහට මේ Itel A26 ෆෝන් එක මිලදී ගත්තාම තව මේ જાති ෆෝන් එකක් දිනා ගන්න හම්බ වෙනවා. බොක්ස් එකේ ඇතුලේ තියෙන මේ කාඩ් එක හොරලා ඒකේ සඳහන් වුණොත් ඔයා වින් කළා කියලා ඔයාලට මේ જાති තවත් ෆෝන් එකක් දිනා ගන්න ලැබෙනවා. ඒ වගේම Itel official Facebook page එක follow කරලා තියෙන අයට මේ Itel A26 ෆෝන් එක giveaway එකකින් ලබා දෙන්න Itel සමාගම ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් ඒ නිසා දැන් මම Itel Facebook page එක follow කරලා තියාගන්න. මම page එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාලගේ අදහස් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඒ වගේම මේ ෆෝන් එක ගැන මොනවද ප්‍රශ්න තියෙනවා නම් ඒවත් පල්ලෙහා comment section එකේ දාන්න. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගත්තොත් ඉස්සරහට මම දාන වීඩියෝස් උත් ඔයගලන්ට බලන්න හැකියාව තියෙනවා. ඒ වගේම Microtronic Technology Facebook page එකට like එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්.